සුබ දවසක් කියලා පිළිගන්නවා සියලු දෙනාම කිසඳු ටෙක් ෂෝ YouTube channel එකට. ඔයගොල්ලන්ට අද මම ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ ගාව තියෙන ඕනම ෆොටෝ එකක තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට අවශ්‍ය නැති කොටස අයින් කරලා ඉවර වෙලා කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් දාලා ෆොටෝ එක හදාගන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් ඔයා කිසඳු ටෙක් ෂෝ YouTube channel එක subscribe කරලා අපි සමග එකතු වෙලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා අපි සමග එකතු වෙන්න කියලා. ඔයගොල්ලෝ මේ වැඩේ කරන්න ඔයගොල්ලෝගේ මුලින්ම වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න ඕනේ. මම Google Chrome වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. හරි මම මගේ Google Chrome වෙබ් බ්‍රවුසර් එක මේ විදිහට ඕපන් කරගත්තා. ඔයගොල්ලෝ ඊට පස්සේ මේකේ සර්ච් බාර් එකේ ටයිප් කරගන්න ඕනේ 𝗬𝗵𝐵𝗀 කියලා. 𝗬𝗵𝐵𝗀 කියලා ටයිප් කරගෙන ඔයගොල්ලෝ සර්ච් කරගන්න ඕනේ. 𝗬𝗵𝐵𝗀 කියලා සර්ච් කරගත්තට පස්සේ මේ විදිහේ වෙබ්සයිට් එකක් එනවා. මේ උඩින් වෙන වෙබ්සයිට් එක ඔයගොල්ලෝ ක්ලික් කරගන්න ඕනේ. මේ වෙබ්සයිට් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝන්ව වැටෙන්නේ මේ වගේ තැනකට. හරි ඉතින් ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එක මගින් ඔයගොල්ලන්ට බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කර ගැනීමට අවශ්‍ය ෆොටෝ එක ලබා දීලා ඉවර වෙලා 100% සාර්ථකව බෑග්ග්‍රවුන්ඩ් එක මේ වෙබ්සයිට් එක රිමූව් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඒකට මෙතන මේ පල්ලෙහා තියෙන අප්ලෝඩ් ඉමේජ් කියන නිල් පාට බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඕගොල්ලොන්ගෙන් allow කරන්න permission එකක් ආවොත් ඕගොල්ලෝ ඒකත් allow කරගන්න. ඊට පස්සේ ඕගොල්ලොන්ව මේ විදිහට ඕගොල්ලොන්ගේ ෆොටෝ තියෙන තැනට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඕගොල්ලොන්ට මෙතනින් පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න අවශ්‍ය ෆොටෝ එක තෝරන්න. ඊට පස්සේ ඕගොල්ලෝ ඒක තෝරලා ඉවරලා ඕගොල්ලොන්ට පේනවා මෙතන උඩින් තියෙනවා done කියලා බටන් එකක්. අන්නේ done කියන බටන් එක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තට පස්සේ ඕගොල්ලොන්ට පේනවා පොඩ්ඩක් මේ වෙබ්සයිට් එක ලෝඩ් වෙලා ඉවරලා ඕගොල්ලොන්ගේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක සාර්ථකව රිමූව් වුණා. හරි ඉතින් ඕගොල්ලොන්ට පුළුවන් ඊට පස්සේ ඔයගොල්ලෝගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙච්ච ෆොටෝ එක මේ විදිහට ගැලරියට ඩවුන්ලෝඩ් කරගන්න. ඔයගොල්ලන්ට තියෙන මෙතන නිල් පාට ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝගේ මේ වගේ එකක් આવොත් මෙතන එනවා ඩවුන්ලෝඩ් දෙන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගත්ත ෆොටෝ එක ගැලරියට ඩවුන්ලෝඩ් වෙනවා. හරි ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ෆොටෝ එකේ රිමූව් කරගත්ත බෑග්ග්‍රවුන්ඩ් එකට කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් ඔයගොල්ලන්ට ඕනම ෆොටෝ එඩිටින් ඇප් එකක් පාවිච්චි කරලා ඇඩ් කරගන්න. ඉතින් මම ඔයගොල්ලන්ට උදාහරණයක් විදිහට Pixel Lab ඇප් එකෙන් මේක කරලා පෙන්නන්නම්. හරි ඉතින් මේක මේ විදිහට තමයි කරගන්නේ. ඔයගොල්ලොන්ට මේක ඔයගොල්ලෝ ෆයිවර් වගේ සයිට් එකක වැඩ කරනවා නම් ඔයගොල්ලොන්ට මේක ජොබ් එකක් විදිහට කරන්න පුළුවන්. ෆොටෝ වල බෑග්ග්‍රවුන්ඩ් මේ විදිහට රිමූව් කරන එක. ඔයගොල්ලෝ YouTube thumbnail හදනවා නම් ඔයගොල්ලොන්ට ඒ thumbnail එකට ගන්න අවශ්‍ය ෆොටෝ වල බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න මේ සයිට් එක වැදගත් වෙයි. ඉතින් අදගෙන අපේ වීඩියෝ එක මේ විදිහට අවසන් වෙනවා. වීඩියෝ එක වැදගත් වුණා නම් තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, subscribe කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් මේ විදිහට හමු වෙමු.